සීතලීගේ සිහිනය. දිගු කාලයකට ඉස්සර, ඒ කියන්නේ ගොඩාක් ඉස්සර, කුඩා ලස්සන ගමක හැමෝම ආදරය කරන සුරතල් දුවෙක් හිටියා. ඇයගේ නම සීතලී. එයාට සීතලී කියලා නම තිබ්බේ ඇයි දන්නවද? ඔව්. ඔව් ඒ කවුද? ඒ මම සීතලී. මට ඒ නම තිබ්බේ මම හඳ පායපු ලස්සන සීතල රෑක ඉපදුණු නිසාලු. ඔව් ඒක ඇත්ත මගේ පැටියෝ. ඔයාට දැන් නිදා ගන්න වෙලාව හරි. හැමදාම සීතලීගේ නිදියහන වෙන්නේ තරු පිරුණු අහස. හැම රෑකම ඇය යන්නේ සිහින දෙව්දුව ගාවට. සීතලී මම අද ඔයාට තවත් අලුත් සිහින යාත්‍රාවක් අරන් ඇවිල්ලා ඉන්නේ කියලා හැමදාම හැම රෑකම සිහිනේ ඒ දෙව්දුව සීතලීට කියනවා. අපි බලමු අද රෑ සීතලීගේ සිහිනය මොකක්ද කියලා. හඳ පායපු ඒ රෑ ලස්සන ලොකු වලාකුළක නැගලා සීතලී ලස්සන තරු පිරුණු අහස් හීන ලෝකෙට යනවා. ඒ යන අතරමඟ ඇය මෙන්ම හිනා වෙලා ඉන්න තාරකාවන්, ගී ගයමින් එහෙ මෙහෙ යන සුළඟ, වලාකුළු ගොඩාක් හමු වෙනවා. අනේ කතා කරන කප්කේක්. සීතලී සතුටින් උඩ පනිමින් කප්කේක් සමග සිනාසෙමින් තවත් හීන ලෝකෙ මාවත් දිගේ ඉදිරියට යනවා. අර කවුද අර? අනේ පියාඹන ඉබි පැටව්. මම හරි ආසයි. ඔව් ඉතින් මේක හීනයක්නේ. හරි හරි මට මතකයි. හිතා ගන්න පුළුවන්නේ අහසේ හැම තැනම චූටි පියාපත් තියෙන ඉබි පැටව් ගොඩාක් පියාඹන හැටි. සීතලීගේ හීන මෙහෙම වෙන්න පුළුවන්ද? අපෝ මම ආසම මෙහෙම හීනවලට. හරි හරි අපි යමු තවත් ඉස්සරහට. අන්න බලන්න ලස්සන යුනිකෝන් කෙනෙක්. සුදුයි ලස්සනයි. එයාගේ පිටේ රවුමක් යමුද? යන්න තිබ්බනම් හොඳයි. එයා කැමති වෙයිද? ඔව් මම කැමති. අපි යමු. අනේ ෂෝක් හැමදාම මෙහෙ ඉන්න තියෙනවා නම් හොඳයි. තව ඉස්සරහට යනකොට අතරමඟ කුඩා රන් පැහැති පියාඹන අලියෙක් පුංචි සීතලීට හමු වෙනවා. පුංචි සීතලී ඔයා තමයි අපේ හීන ලෝකෙ ලස්සන කරන්නේ. අපි හරි ආදරෙයි ඔයාට. ඔව් අපි හැමෝම ඔයාට හරි ආදරෙයි. ලස්සන පියාඹන සුදු පාට මකරෙක් පුංචි සීතලී ගාවට ඇවිත් මෙහෙම කියනවා. හීන ලෝකෙ රහස නම් සිනාවක් පිරුණු හීනයක් තවත් ලස්සන හීනයක් විවෘත කරනවා. ඒ වචන ටික ඇයගේ හදවතේ රැඳෙනවා. ඉතින් පුංචි සීතලී ආයෙත් අර වලාකුළට නැගලා ගෙදර එනවා. යන්න කලින් වලාකුළ කතා කරලා මෙහෙම කියනවා. ඔයා දැකපු හීන මැකෙන්නේ නෑ. ඒවා තවත් හීන හදන බීජ වෙනවා. හීන අවසන් වුණත් පුංචි සීතලී තවමත් සුව නින්දේ. ඉතින් බබෝ පුංචි සීතලී වගේම ඔයත් අලුත් හීනයක් බල බල ආයෙ නිදා ගන්න. ඔයාගේ නින්ද සීතලීගේ සිනහව මෙන් මෘදු වේවි. ඉතින් ඔයත් ආදරේ කරන හීනයක් තියෙනම් අපිත් සමග බෙදා ගන්න. අලුත් වීඩියෝ මිස් කරගන්නේ නැතුව බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඔබන්න..